Hi, welcome to Tonical X. අද මම කතා කරන්නේ මේ Python වල numbers එක අපිට work කරන්න තියෙන built-in functions ගැන. අපි ගමු x equal 3.14. ඔයා හොඳට දන්නවා මේ තමයි 5. 5 ගේ value එක. අපි මේකට ලියමු 5. සාමාන්‍යයෙන් අනිත් languages වගේ මේ Python වලට constant values නැහැ. මේකේ තියෙන variables. ඒකින්ද සාමාන්‍යයෙන් Python developers ලා මෙහෙම capital වලින් තමයි constant value දාන්නේ. ඒ කියන්නේ අනෙක් developer ට මේක change කරන්න එපා කියලා අපි තමයි මේක සාමාන්‍යයෙන් මේක තමයි විදිය. හරි. Python වල built-in function එකක් තියෙනවා round කියලා. අපි ඒක බලමු print කරලා. හරි. දැක්ක 3. තව එකක් තියෙනවා ඔයා හිතන්න අපිට ඕනේ absolute value එක කියලා. අපි එතකොට මේකේ තියෙනවා absolute කියලා function එක. abs අපි මේක minus දාගමු. හරි. දැක්කද? මේක plus value එකක් වෙලා ඉවිල්ලා තියෙනවා. හරි. ඔයාලට දැනගන්න ඕන නම් මේ Python වල තියෙන inbuilt functions ගැන. ඔයා කෙලින්ම යන්න Google එකට. Google එකට ගිහිල්ලා Python 3 inbuilt function මේ තියෙන. හරි. මේකේ තියෙනවා Python වල තියෙන ඔක්කොම inbuilt functions ගැන. දැක්කද? හරි. ඔයාලට මීට වඩා ඒ කියන්නේ numbers එක deal කරන්න ඕන නම් අපිට තියෙනවා module එකක් math කියලා. import math. ඇත්තටම මේක අපිට ගොඩක් functions තියෙනවා. මේ තියෙන්නේ ඒකේ තියෙන ඔක්කොම function. අපි දැනට ගමු flow කියන මේක print කරගමු. දැක්කද? මේක 4. ආයතන මේක 3.14 තිබ්බයි කියලා. මේක 3. හරි. ඇත්තටම මේකේ math එකේ තවත් තියෙනවා functions. මම අතට තව උදාහරණ ගන්න යන්නේ නැහැ. ඔයාලට ඒවත් හොයාගන්න ඕන නම් ඔයා ගහන්න Python 3. Python 3 math module. ඔයා අනිවාර්යයෙන්ම මේ 3 කියන එක දෙන්න ඕනේ. මොකද Python 2 තියෙනවනේ. අපි සාමාන්‍යයෙන් දැන් use කරන්නේ Python 3. මේකේ තියෙන ඔක්කොම functions කොහොමද use කරන්න කියලා. හරි. මේ වීඩියෝ එක මෙතනින් ඉවර වෙනවා. See you in the next video.